Hello guys, welcome back Gaming M2K YouTube channel new video එක. ඉතින් ඔන්න අද අරගෙන ඇවිල්ලා තියෙනවා සුපිරිම සුපිරි account එක full review video එකක්. ඉතින් මේ account එක මම දැනට play කරන account එක. ඉතින් මේ account එකත් buy කරන්න හැකියාව තියෙනවා මගේ account store එකට ඔයා join වීමෙන්. මගේ account store එකේ link එක පල්ලෙහා description එකේ වගේම පළවෙනි pin comment එකේ දාලා තියෙනවා. අනිවාර්යයෙන්ම join වෙන්න කියලාත් මතක් කරනවා. Subscribe 18 යන support එකක් දෙන්න. තව subscribe 240 හරියටම ඕනේ. ඉතින් subscribe කරලා support එකක් දෙන්න කියලාත් ආදරෙන් මතක් කරනවා. මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න වගේ යාළුවන්ටත් බලන්න ෂෙයා පාරක් දාන්න. ඒ වගේම channel එක තාමත් ඔයා subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා support එකක් දෙන්න කියලාත් ආදරෙන් මතක් කරනවා. ඉතින් guys අපි ඉස්සෙල්ලාම මේ account එකේ profile එක පැත්තට යන් බලන්න. Profile එක පැත්තට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් level 79 80 පෙනි පෙනි තියෙන්නේ. හරිද? ලෙවල් 80 පෙනි පෙනි තියෙන සුපිරිම වාසියක් තමයි අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔන්න ලයික් 32,993ක් තියෙනවා. ඔන්න සීසන් 15 ID. එතකොට බූයා පාස් පැත්තට ගියොත් ඉතින් බූයා පාස් තුනක් මිස් වෙන්න, තුනක් නෙමෙයි සෝරි, අවසාන සෙට් එකක්ම දාලා තියෙනවා. පොඩි ගාණක් මිස් වෙලා තියෙනවා. එතකොටම ගයිස් කියන්න ඕනේ මේ ඇකවුන්ට් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් දැනට ලෙවල් 79 තියෙන්නේ. ඒ වගේම අපි යන් මේ ඇකවුන්ට් එකේ කිට් කලෙක්ෂන් එක පැත්තටත්, කිට් කලෙක්ෂන් එක කොහොමද කියලා බලන්න. ඉතින් ඔන්න ෆුල් බන්ඩල් වලින් තියෙන ඔන්න බන්ඩල් හතක් තියෙනවා. ෆීමේල් බන්ඩල් දෙකකුයි මේල් බන්ඩල් පහකුයි. ඔන්න මනි එස් බන්ඩල් එක තියෙනවා. ඉතින් ඉස්සර කට්ටිය ගොඩක් ආස කරපු බන්ඩල් එකක් ගයිස්. දැන් නම් වැඩි පොඩ්ඩක් ඒකට එච්චරම මේකක් නෑ. ඉතින් අනේ මං දැයි කියලා මං නම් පෞද්ගලිකව ආස බන්ඩල් එකක්. ඉතින් ගයිස් ඒ වගේම ඔන්න කිට් අපිට හෙඩ් පැත්තට ගියොත් ඉතින් ඔන්න ඔහම 248ක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔහම අපිට බලාගෙන යමු නෝමල් එකේ අපි හෙඩ් මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. පැරඩොක්ස් බන්ඩල් එක, බූයා බන්ඩල් එක ඒ සෙට් එකම තියෙනවා. ඉතින් ගයිස් ඒ අතරේ මතක් කරනවා ඔයගොල්ලන්ට මගේ ඇකවුන්ට් හිස්ටරි එකට, ඇකවුන්ට් හිස්ටරි එකට ජොයින් වීමෙන් ඔයගොල්ලන්ට ඇකවුන්ට් බයි කරගන්න පුළුවන්, ඇකවුන්ට් ගෙවන්න කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලටත් තියෙන ඇකවුන්ට් එක දීලා අතින් ගණක් දීලා වෙන ඇකවුන්ට් එකක් ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඩයමන්ඩ් ටොප් අප් කිරීමේ හැකියාවක් තියෙනවා. ID එකට ඩයමන්ඩ් ටොප් අප් කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේත් ඇකවුන්ට් එකක් විකුණ ගන්න ඕන නම්, ඒ වගේම ඔයාගේ ඇකවුන්ට් එකෙත් ලංකාවේ සුපිරි ඇකවුන්ට් එකක් ඔයා ගාවත් තියෙනවා නම්, ඉතින් ෆුල් රිවිව් එක වීඩියෝ එකක් දා ගන්න ඕන නම් YouTube එකට අනිවාර්යයෙන්ම මාව කන්ටැක්ට් කරගන්න ගයිස්. ඒ වගේම මතක් කරනවා අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න, like video එක like එකක් දාන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ තවත් බලන්න ඕන අනිවාර්යයෙන්ම නොටිෆිකේෂන් බෙල් එකත් ඔන් කරලා තියාගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඉතින් අපි මෙන්න මේ විදිහට මාස් සෙට් එකත් බලන් යන්. ඔන්න ඔහොම තියෙනවා 173ක් තියෙනවා. ඉතින් ඔන්න ඔහොම තමයි අපිට මාස් මේ ඇකවුන්ට් එක බලා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් නෝමල් තමයි ඔය විදිහට කලෙක්ෂන් තියෙනවා. ඉතින් ඔන්න ෂර්ට් පැත්තට ගියොත් ඉතින් ඔන්න ෂර්ට් පැත්තට ගියොත් ඉතින් අපිට බලා ගන්න පුළුවන් බ්ලැක් ජර්සි තියෙනවා, පැරඩොක්ස් එක තියෙනවා, බූයා බන්ඩල් එක, ඒ වගේම අලුතෙන් ආපු මෙන්න මේ බන්ඩල් එකක් තියෙනවා. අලුතෙන් ආපු ඉවෙන්ට් සෙට් එකක්ම කවර් කරලා තියෙන ගයිස්. මෙන්න මේ මහා සෝන ගෑන්ග් සීන් එක අම්මට සිරි එකක් තියෙනවා. ඉතින් ඔන්න ඔය තමයි ඉතින් තියෙන්නේ. බනි බන්ඩල් එක මේකක් තියෙනවා. ඉතින් ඔන්න වින්ටර්ලෑන්ඩ් එකේ එකකුත් තියෙනවා ඉන්කියුබේටර් මේක, ඉන්කියුබේටර් සෙකන්ඩ් ප්‍රයිස් වගේ ඒවා තියෙනවා. ඉතින් බූයා පාස් බන්ඩල්, ඒ වගේම ෆුට්බෝල් ටී-ෂර්ට් ඔය වගේ සෙට් එකක්ම තියෙනවා ඇකවුන්ට් එකේ බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඒ වගේම පරණ එලයිට් පාස් ටිකක් බලා ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් ඔහොම තමයි ඇකවුන්ට් එකේ කිට් කලෙක්ෂන් එක පැත්තේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ ෂර්ට් පැත්තට ගියොත් ඉතින්. අපි ඇකවුන්ට් එකේ දැන් පෑන්ට් මොනවද තියෙන්නේ කියලා බලමු. ඉතින් ඔන්න නිව් අලුතෙන් ආපු පෑන්ට් එකක් තියෙනවා මේ ඇකවුන්ට් එකේ. ඉතින් ඒ වගේම වයිට් YT pant එක තියෙනවා. ඉතින් ඔන්න YT pant එකක් ඇකවුන්ට් එකේ තියෙනවා. ඉතින් වටිනවා ගන්න කෙනාට අනිවාර්යයෙන්ම. ඉතින් ප්‍රෝ පෑන්ට් එකක් තියෙනවා. ඉතින් ගොඩක් අය මොන කලිසම තිබ්බත් මේ ප්‍රෝ පෑන්ට් එක අනිවාර්යයෙන්ම ඕනේ ගොඩක් අයට. ඉතින් ඔන්න ඒකක් තියෙනවා. ඉතින් ඔන්න ඔහොම තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ෂූ පැත්තට ගියොත් ඉතින් තුන්වෙනි පැත්තට තමයි ඔය විදිහට තමයි බලා ගන්න හැකියාව තියෙන්නේ. 289ක් තියෙනවා. ඉතින් අපි ඇකවුන්ට් එකේ ඉමෝට් කලෙක්ෂන් එක පැත්තට යන් ඉමෝට් 71ක් තියෙනවා. කොඩි ගහන එක, ඒ වගේම ලොල් ඉමෝට් එක එක්ක ගන් මැක්ස් ඉමෝට් එකකුත් තියෙනවා. ඒ වගේම වාසි ඇකවුන්ට්, වාසි ඉමෝට් කලෙක්ෂන් එකක් තියෙනවා. ඒ වගේම ඇනිමේෂන් තුනක් තියෙනවා. ඒ වගේම ලුක් චේන්ජර් එකකුත් තියෙනවා. කලෙක්ෂන් පැත්තට ගියොත් ඉතින් අපිට ස්කයි ඩයිව් අලුත් එකක් තියෙනවා. ඉතින් ඔන්න පැරඩොක්ස් එකක් තියෙනවා. ඔහොම තමයි ඉතින් ඒ පැත්තට ගියොත් ඉතින් තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම අපි දැන් යමු ඇකවුන්ට් එකේ ඔයගොල්ලෝ ආසම කෑල්ලට. ඉතින් ඔන්න ගන් කලෙක්ෂන් එකට ගියමු. ගන් කලෙක්ෂන් එක පැත්තට ගියොත් අපිට බලා ගන්න පුළුවන් ගන් ස්කින් 500ක් තියෙන ඇකවුන්ට් එකේ. මේ ඇකවුන්ට් එක මම ගද්දි 400 ගාණක් තියෙන්නේ. මං කොහොම හරි 500 කරා. ඉතින් ඔන්න අපිට බලා ගන්න පුළුවන් ඒවෝ ගන් 12ක් තියෙනවා. MP40 Max තියෙනවා. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් ඉවෙන්ට් වලින් ආපු අලුත් ගන් ස්කින් සෙට් එකම තියෙනවා ඔන්න. ඒ වගේම ග්‍රෑන්ඩ් ප්‍රයිස් M41 එක, AWM එක, UMP එක,. SD skin එක, ඒ වගේම M1040. ඉතින් හයි ෂොටි එකටත් ඔන්න තියෙනවා ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක. ඔන්න ගන් කලෙක්ෂන් එක පැත්තෙන් නම් වාසිම වාසි ඇකවුන්ට් එකක්. ඒ වගේම කිට් කලෙක්ෂන් එක සුපිරියට තියෙනවා. ඉතින් ලෙවල් 79 ලෙවල් 80ට තව පොඩ්ඩයි තියෙන්නේ. ඉතින් මේ වගේ වාසි ඇකවුන්ට් මීට වඩා හොඳ ඇකවුන්ට් එකකින් සුල්තාන් ඇකවුන්ට් බයි කරන්නත් හැකියාව තියෙනවා මගේ ඇකවුන්ට් ස්ටෝර් එකට ජොයින් වීමෙන්. ඉතින් අපි යන් මේ ඇකවුන්ට් එකේ මෙම්බර්ෂිප් පැත්තට. මෙම්බර්ෂිප් කොහොමද කියලා දවස් 94යි දවස් 95කට තියෙනවා ඩයමන්ඩ් 50 ගානේ. ඉතින් ඔන්න ආසන්න වශයෙන් ජෙම් 5000ක් විතර ක්ලේම් කරන්න තියෙන ඇකවුන්ට් එකේ. ඉතින් ඔන්න වාසි ඇකවුන්ට් එක ගන්න කෙනෙක් ටොප් අප් කරන්නත් ඕනේ නෑ. ඉතින් ඔන්න මේ වගේ සුපිරි ඇකවුන්ට් රිවිව් බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ඒ වගේම මේ වීඩියෝ එක වගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අනිවාර්යයෙන් මගේ චැනල් එකට ගෲප් එකටත් ජොයින් වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. මේ වගේ සුපිරිම සුපිරි වීඩියෝ එකක් අරගෙන ආයෙමත් එන්න. අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාලා නොටිෆිකේෂන් බෙල් එක ඕල් කරලා තියාගන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා..